How is transition of Saturn into Pisces, especially for ascendant Capricorn? මකර ලග්නයට මේ සෙනසුරු මාරුව කෙසේද? මකර ලග්නයට සෙනසුරු ගොඩක් කට්ටිය කියනවා අන්තිම හොඳ සුබ කාලයක් උදා වෙනවා, 7 අවුරුදු 7 අවුරුදු 7.5 කියලා රාශි ඉවර වෙනවා. ඒවා වෙන්නේ ඔක්කොම ඇවිල්ලා ඒ ඔක්කොම විනාශයි. චන්ද්‍රයා තුනේ නම් කුජ තුනේ නම් කුජ ඉන්න ස්ථානයෙන් සෙනසුරු ගමන් කරනකොට කුජ ශනි යෝගයේ යෙදිලා ශල්‍ය කර්ම, ඇක්සිඩන්ට්, ඉස්පිරිතාලවල නතර වීම, නොයෙකුත් කරදර විපත්ති බාධක චන්ද්‍රය රාශියට තව අවුරුදු 7.5කට පටන් ගන්නවා. ඒ එකක්වත් වෙන්නේ නෑ ඔය කියන දේවල්. ඒක හින්දා එය තමන්ගේ කේන්දරයේ තුන්වැනි ස්ථානයේ මකර ලග්නයේ කුජ චන්ද්‍ර ඉන්නවද කියලා හොඳට බලන්න ඕන. බලලා නැතුව නිකන් බොරුවට ආවට ගියාට මේ ටොම් පච ගහලා වැඩක් වෙන්නේ නෑ.